ලස්සන නයිට් සූට් ටිකක් ඇවිල්ලා තියෙනවා කාන්තාවුන්ට. සයිස් දෙකකින් තියෙන්නේ, මීඩියම් එකයි XL එකයි කියලා කිට් එක වෙනස් කරලා තියෙන්නේ. මේ බලන්නකෝ. DTF print එකක් තියෙන්නේ. ලස්සනම හුරතල් ප්‍රින්ට් එකක් තමයි තියෙන්නේ. හොඳට ඇදෙන සැහැල්ලු මැටීරියල් වලින් තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. මේ බලන්නකෝ කිට් එක ඇඳලා පෙන්වන්න විදියක් නෑ කාන්තාවුන්ගේ හින්දා. ඉතින් පාට කීපයක් තියෙනවා. මේක XL size එකක්. ලස්සන මුව පැටියෙක් තමයි ඒකේ ඉන්නේ. ඉතින් අපි බලමු තව මොකක් හරි සයිස් එකක වෙනස් එකක්. ඒ පූසා කොහොමද? මාර ලස්සනයි මීඩියම් එකක් ඒක. පූසා මීඩියම් වන විට මුවා XL වේ. එතකොට අර පෙන්නපු අර මං දන්නේ නෑ මෙයාට නම් ඇති. මං ඒ නම් වලින් කියන්න දන්නේ නෑ. කොහොම වුණත් හරිම හුරතල්. ඉතින් හුරතල් ඔයා තවත් හුරතල් වෙලා ඒවි. මේකෙන් ඇඳුමක් ඇඳලා නම් රාත්‍රියට මේකේ තියෙන තව විශේෂත්වයක් මං දැක්ක මේ ඔයා මේක XL එකක්. XL එකත් අපි අදිමු. මේ මට පොඩ්ඩක් කෝදුවකුත් දෙන්නකෝ. එක පැත්තක් ඇදලා ඉවරලා සයිස් එක කියන්න. එතකොට මේක මේ විදියටයි වෙන්නේ. මේක XL එකනේ. XL එකේ මෙන්න ඒක හොඳ සයිස් එකට තියෙනවා. XL කියන්නේ මේ මටත් වැඩිය ලොකුද මන්දා. ඉතින් ඒකේ ඉන්නේ සමනලේ කනේ වහපු පූසෙක්. ඉතින් ඒ සමනල් පූසගේ කලිසම අපි සයිස් එක බලමු. මේ තියෙන්නේ. මේ කලිසම හොඳින් ඇදෙනවා. අපි බලමු මිස් මේ කලිසම සාමාන්‍යයෙන් එක පැත්තක් කොච්චරක් ඇදෙයිද කියලා. ඒකත් එක්ක මට ඔයාට සයිස් කියන්න පුළුවන් නේ. බැලු බැලමට අඟල් 21ක් ඇදිලා. ඒ කියන්නේ ඉන 40ක් විතර වෙනකන් 40 42 වෙනකන් ඇඳන් ඉන්න පුළුවන් වේවි. කකුල් වලත් හොඳට ඉඩකඩ තියෙනවා. මැටීරියල් එකත් ඉතින් බැලු බැලමට සනීප මැටීරියල් නේ. එතකොට ටී-ෂර්ට් එකත් මං හිතන්නේ පිරිමි අයගේ සයිස් වලින් විතරයි. මං කියන්න දැන් මගේ සයිස් සාමාන්‍යයෙන් කොළ සයිස් 15 16 වගේ. ඒ සයිස් වගේ පිරිමියෙක් වෙනකන් පිරිමියෙක්ගේ සයිස් එකක් වෙනකන් කාන්තාවන්ට අඳින්න පුළුවන් වෙයි. හොඳම වැඩේ මිස් මේ නයිට් සූට් එක ඔයාට අපි රුපියල් 1000යි විකුණන්නේ. ඉතින් එකක් ගත්තත් 1000යි. එතකොට ඔයාට ඕන නම් මේ ටී-ෂර්ට් එක වෙනම ඇඳත් ඉවරයි. ටී-ෂර්ට් එකත් ඒ වගේ ගාණක් වෙනවනේ. ඉතින් ටී-ෂර්ට් එක ඕන නම් රෑට අඳින්න නැති වෙන ගමනකට ඇඳලා කිට් එක එහෙම ඊට මැච් කරගන්න. රුපියල් 1000යි වෙන්නේ. 0.74යි. ඒ අතර අපි පෙන්නමු. මෙන්න මේකේ තියෙනවා. මෙන්න මේකේ තියෙනවා ප්‍රින්ට් එකක් නැහැ. මේ ප්‍රින්ටඩ් රෙද්දක් නේ ඒකේ තියෙන්නේ. ඒක නිසාවෙන් ඒකට ප්‍රින්ට් එකක් ගහලා නැහැ. මේකේ තව කෑලි සෑහෙන ප්‍රමාණයක් අපි ගාව තියෙනවා. මේ බලන්න පෙන්නුව නැති බලු පැටියෙක් ඉන්නවා. ලස්සනයි යා. 0.74යි 0.35යි 78යි 47 තමයි අපේ WhatsApp අංකය. අපේ WhatsApp අංකයට ඔයාගේ නමයි දුරකථන අංක දෙකයි ලිපිනයයි එක්ක ඔයාට මේ පෙන්නපු රෙදි වලින් මේ පෙන්නපු ඇඳුම් වලින් කොච්චරක් ඕනද නයිට් සූට් කොච්චරක් ඕනද කියලා අපිට කියන්න. තොග මිලදී ගැනීම කරනවා නම් අපි ගාව ඇත්තටම තව ගොඩක් තියෙනවා. මේවා නිෂ්පාදනය කරලා දෙන්නත් පුළුවන්. අපිට කතා කරන්න පුද්ගලිකව ඔයා 0.74 0.77යි 123යි 80යි 70 තමයි අපේ 0.77යි 123යි 80යි 70 තමයි අපේ හොට්ලයින් නම්බර් එක. ඉතින් බලන්න ඒ පූසාගේ හැටි. එතකොට මං දැක්ක මෙන්න මෙතන තව පූසෙක් ඉන්නවා. එකම දෙයක්. එකම දේ බලු පැටියෙක් ඔයානේ. හරි ඔන්න එකම වගේ තියෙනවා. පාට පාට වර්ග කීපයක් තියෙනවා. ඉතින් මෙන්න මේ ලස්සන කහ පාටකුත් තියෙනවා. බලන්නකෝ කහ පාට කිව්වට හරිම ලස්සන පාටක් ඒක. ඇවකාඩෝ වගේ නිකන්. එහෙම එන එකක්. කිට් එක 1000යි. කිට් එක 1000ක් දීලා ඔයා ගත්තට ඔයාට පාඩු වෙන්නේ නෑ. ඔයාට රාත්‍රිය සනීප සුන්දර වෙනවා වගේම විචිත්‍රවත් වේවි. මේ වගේ පාට වලින් ලස්සනට ඇඳලා රාත්‍රිය ගත කරාම. එහෙනම් ඔඩර් ටික දාගන්න. 0.77 123 80 70 නෝමල් කෝල් එකක් ගන්නත් පුළුවන්. 0.74යි 0.35යි 78 47ට WhatsApp පණිවිඩයක් තියුවත් හරි. මේවා තියෙන්නේ ගාලේ වඳුරඹ බාසුල ට්‍රේඩ් සෙන්ටර් එකේ. ගාලේ වඳුරඹ බාසුල ට්‍රේඩ් සෙන්ටර් එකට ගෙන ආපු නයිට් සූට් එකේ විස්තර මං කියලා ඉවරයි. දැන් ඔයාලගේ වාරේ තියෙන්නේ. ඉක්මනට ඉක්මනට ඔඩර් ටික දාගමු. ඔයාලා ඔඩර් දානකම් මං බලාගෙන ඉන්නවා..